දැන් අපි කරන දේවල් වල වරදකාරී භාවයක් අපිට ඇති වෙනවද කවදාවත්? නෑ. නෑ. දැන් උදාහරණයක් මොකක් හරි කියනවා මම හරි කියලා කියනවා. අපි යනකොට පාරේ තරුණයෝ දැක්කහම කියනවා නේ මේ ගංජාකාරයෝ. එහෙම කියනවනේ. හැබැයි කොල්ලෝ ටිකක් එක්ක අහුවෙලා තව වචනයක් තියෙනවා. භයානක වචනයක්. තොල් දෙක දිහා බලලා ඇස් දෙක දිහා බලලා කුඩ්ඩෝ කියලා කියනවා. කුඩ්ඩෝ කියලා කියනවා. හරි භයානකයි. හරිම භයානකයි. ඒක ඒ ළමයාට ඇහුනොත් ඒක ඒ ළමයාව කුඩ්ඩෙක් කරවන්න පුළුවන් හාමුදුරුවෝ. කොල්ලෙක් බීඩිය සිගරට් එකක් බිව්වත් මොකද කියන්නේ? කුඩුකාරයෙක් කියලා කියන්නේ. එතකොට අර අපි කරන දේ කිසි තැනක වැරද්දක් විදිහට නොදකින්න අපි පුරුදු වෙලා තියෙනවා. හැබැයි අනේකා කරන දේ වැරද්දක් විදිහට බොහොම ඉක්මනට අපි දකින්න හුරු වෙලා තියෙනවා. අපි කරන වැරදි වලටද අපි කේන්ති ගන්නෙ, අනුන් කරන වැරදි වලටද? අපි අනුන් කරන වැරදි වලට. අපේ වැරදි වලට අපි කවදාවත් කේන්ති ගන්නෙ නෑ. මොකටද? අපි ඒවා අමතක කරලා දානවා හාමුදුරුවෝ. ඒවා අපි නොවුන ගානට ඉන්නවා හාමුදුරුවෝ. මොකටද අනුන් කරන ඒවාට අපි කේන්ති ගන්නෙ? කාගේ ආධ්‍යාත්මයද පිරිහෙන්නේ? මහ දෙයක් ඕනේ. මිනිස්සු ඊර්ෂ්‍යා කරන්නේ කාටද? අපිටද අනුන්ටද? මිනිස්සු වෛර කරන්නේ කාටද? මිනිස්සු ද්වේෂ කරන්නේ, දෙස් දෙවොල් තියන්නේ. මොකක්ද අපිට කියලා කරගන්නේ? අපි අපිට කරගත්තා නම් අපි මීට වඩා තැනක ආවේ. තැනක. මිනිස්සු වැඩිපුරම ගරහන්නේ, මිනිස්සු අපකීර්තියට සහ වැඩිම කාලයක් ගත කරන්නේ. ගත කරන්නේ. අපි වැඩිපුරම කැමති අපේ ඉන්ද්‍රියන් පිනවන්න අනුන්ගේ කුණු වලට නෙමෙයි. කෙලෙහි ගුණ නැති මනුස්සයාට බුද්ධ ධර්මය අනුව භාග්‍යවතුන් වහන්සේ කිව්ව විදිහට මොකද්ද වෙන්නේ? කෙලෙහි ගුණ නොදන්න මනුස්සයාට. කෙලෙහි ගුණ නොසලකා හිටපුවාම ජීවිතේ කවදා හරි මනුස්සයාට අර යථාර්ථයට මුහුණ දෙන්න වෙනවනේ. කෙලෙහි ගුණ සැලකුවා හෝ නොසැලකුවා හෝ මොකද්ද යථාර්ථය? ජරාවට ව්‍යාධියට පත් වුණහම පශ්චාත්තාප වීමක් මිනිස්සුන්ට ඇති වෙනවා. අධික කනගාටුවක් මේක හතර හන්දි වළංගු තියෙනකොට නම් ඇති වෙන එකක් නෑ. අපිට බලපුලුවන් කාරකම තියෙනකොට ඇති වෙන එකකුත් නෑ. සල්ලි මිල මුදල් තියෙනකොට කොහොමත් මේවා තේරෙන්නෙත් නෑ. හැබැයි මිනිස්සුන්ට තේරෙනවා ව්‍යාධියට පත් වුණා, ඔත්පොළ වුණා, නැති වෙච්ච දවසට, කවුරුත් නැති වෙච්ච දවසට, මට මම විතරයි කියලා දැනෙන දවසට. අර උගන්නනවා නේද? අත්තාහි අත්තනෝනත්ති. අපිට අපිවත් නෑ කියන දවසට තමයි මිනිස්සුන්ට ඕක තේරෙන්නේ. හොඳටම පරක්කු. හොඳම දේ තමයි. දැම්ම පටන් ගන්න ඕනේ ඒක. දැම්ම පටන් ගන්න. දැනුත් ප්‍රමාදයි. ගොඩක් ප්‍රමාදයි. දැන් පටන් ගන්න ඕන. කෙලෙහි ගුණ සලකනවා කියලා අපේ ඒවා නැති කරගෙන යට කරගෙන එහෙම අවශ්‍ය නෑ. කිස් කරන්න බෑ..